ඔබ මෙහි මා සිටුවේ ඔබ ජය පෙනුල ලිඛියා ස්වාමීනි නොවැට එන කරුණක් දේවිය මහරජතුමා ජය පෙනුල නොවැඩියේ කිසියම් සිත්තෙවුලකින්ද එතුමාගේ සිත්තෙවුල තව නොබෝදිනකින් මා සංසෙන් දේවි මායට පමණයි එය කළ හැක්කේ බ්‍රාහ්මණ ඇදුරන් පවසන අනාවැකි වලට අනුව ඇයට පමණයි එවැනි උතුම් භාග්‍යයක් හිමි එයින් නුදුරු ඇති රම් මුවා පර්වතයෙන් බැස එයින් රිදී පර්වතයට නැගී උතුරු දෙසින් අවුත් රිදී තමක් වැනි වූ සුළින් සුදු පියුමක්ගෙන කුංචනාද කොට රම් විමනකට පිවිස දේවිය හුන් යානවට තුන් වටයක් ප්‍රදක්ෂිනා කොට දකුණු ඇලයෙන් දේවියගේ කුසට ඇතුළු වූහ එකිනෙහිම බෝසතුන්ගේ පිළිසිඳ ගැනීම සිදුවිය